ගජට් වැඩ්ඩා YouTube නාලිකාවට ඔයගොල්ලන්ව සාදරයෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද ඔයගොල්ලෝ ළඟ තියෙන පරණ බෞද්ධයකින් 12 වෝල්ට් බෞද්ධ එකක් හදාගන්න කියලා. මුලින්ම අපි මේ වැඩේට හොයාගන්න ඕන මෙන්න මේ වගේ පරණ බෞද්ධ එකක්. අපි ගන්න බෞද්ධ එකේ තුඩ ගලවලා අපි මුලින්ම අයින් කරගන්න ඕන. ඒකට අපිට මේ බෞද්ධ එකේ තුඩ ළඟ තියෙන ඇන දෙක ගලවලා අයින් කරගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට මල් ළඟ තියෙන බෞද්ධ එකේ ඇන දෙක බලා ගන්න වෙන්නේ නැහැ. මොකද මම වේලාසෙනින්ම ගලවලා අයින් කරගත්තා. මෙන්න මෙතෙන්ඩත් ඇනයක් එනවා. ඒ ඇනේ ගලවලා අයින් කරගත්තා නම් මේ විදිහට ඔයගොල්ලන්ට බඳ කොටස ගලවලා අයින් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට පුළුවන් නියනක් වගේ එකක් භාවිතා කරලා බෞද්ධකේ එලමන්ට් එක ගලවලා අයින් කරගන්න මෙන්න මේ විදිහට. ඔයගොල්ලන්ට පේනවා ඇති මේ එලමන්ට් එකක් වටේ ඔතලා තියෙනවා මේ වගේ දිග කම්බියක්. ඒ කම්බිය ගලවලා අපි අයින් කරගන්න ඕන. ඒ විදිහට කම්බිය ගලවගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති තව කොලයක් වගේ එකක් මේක වටේට ඔතලා තියෙනවා. මේක හීට් එකට රොතු දෙන කොලයක්. අපි මේ කොලෙත් හිමීට ගලව ගන්න ඕන. මේ කොලේ අපිට වැඩක් නම් වෙන්නේ නැහැ මේ වැඩේට. ඔයගොල්ලන්ට පේනවා දන්න මේ බටේ වටේට හීනි කම්බියක් ඔතලා තියෙනවා. මේ කම්බියෙන් තමයි අපේ බෞද්ධක රත් වෙන්නේ. මේක තමයි බෞද්ධකේ හීටින් කොයිල් එක. අපි මේ කම්බිය හිමීට ගලව ගන්න ඕන සම්පූර්ණයෙන්ම. අපි මේ විදිහට කම්බිය ගලවලා අයින් කරගත්තට පස්සේ අපිට ඉතුරු වෙනවා මෙන්න මේ වගේ බටයක්. ඊට පස්සේ අපිට ඕන වෙනවා තඹ කම්බි කෑල්ලක්. මේ තඹ කම්බි වයර් කෑල්ලක් අපිට හොයාගන්න ලේසිම ක්‍රමය තමයි මෙන්න මේ 104 වයර් කෑල්ලක් සුද්ධ කරලා ගන්න එක. 104 වයර් කියන්නේ අපි ගෙවල් වයරින් කරන්න ගන්න වයර් කෑල්ලක්. මේකෙන් අඟල් 2.5ක විතර කෑල්ලක් අරගෙන අපි මේ විදිහට කම්බිය සුද්ධ කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට මතක ඇති අපි මුලින් බෞද්ධයක් ගලවද්දී මෙන්න මේ වගේ සුදු පාට හීට් ස්ලිව් එකක් අපේ බෞද්ධකේ සප්ලයි වයර් එකට දාලා තිබ්බා. ඒකෙන් කෑල්ලක් අපිට මේ වැඩේට ගන්න පුළුවන්. නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් පරණ CFL බල්බ් එක ගලවලා ඒකේ කැපැසිටර් එකේ තියෙන හීට් ස්ලිව් එක මේ වැඩේට භාවිතා කරන්න. මේ විදිහට අපේ තඹ කම්බියේ භාගයකට අපි මේ හීට් ස්ලිව් කෑල්ලක් දාගන්න ඕනේ. ඊට පස්සේ අපිට ඕන වෙනවා මෙන්න මේ වගේ කම්බි තියෙන වයර් කෑල්ලක්. මේකෙන් අඟල් 8ක විතර කෑල්ලක් අපි මේ විදිහට සුද්ධ කරගන්න ඕනේ. මේ කම්බි ටිකක් හයි ඒවා තියෙනවා නම් ගොඩක් හොඳයි. මං ගත්ත කම්බියත් එච්චරම හයිය කම්බියක් නෙමෙයි. ඒ හින්දා මම මේ විදිහට කම්බි පොටවල් දෙකක් අරගෙන එකට ඔතා ගන්නවා තනි කම්බියක් විදිහට. අපි ඒ විදිහට ඔතාගත්ත කම්බියෙන් අපි තඹ කම්බියට දාපු හීට් ස්ලිව් එක එහා මෙහා යන්න නැති වෙන්න එක කෙරෝලකට මේ විදිහට හිර වෙන්න ඔතා ගන්න ඕනේ. ඔයගොල්ලන්ට මතක ඇති අපි ගැලවුව හීටින් කොයිල් එක. ඉතින් ඒ හීටින් කොයිල් එක අරගෙන හීටින් කොයිල් එකේ එක කෙලවරක් අපි ඔතාගත්ත කම්බියේ වට 3-4ක් දිග ඇරෙන්නේ නැති වෙන්න ඔතා ගන්න ඕනේ.
අපි කම්බියට සම්බන්ධ කරපු හීටින් කොයිල් එක සුදු පාට හීට් ස්ලිව් එක වටේට මේ විදියට වට 8ක් කොතා ගන්න ඕනේ. අපි ඒ විදියට වට 8ම ඔතලේ උරුණාට පස්සේ අපි කලින් ගත්තා වගේ කම්බි කෑල්ලක් අරගෙන මෙතෙන්ටත් අපිට ඒ විදියටම සම්බන්ධ කරගන්න පුළුවන් අපේ හීටින් කොයිල් එක බුරුල් වෙන්නේ නැති වෙන්න. හීටින් කොයිල් එක බුරුල් වෙන්නේ නැති වෙන්න අපි ඔතාගත්ත කම්බියේ වටේට මේ විදියට වට 3-4ක්ම ඔතා ගන්න ඕන හොඳට හිර වෙන්න. හීටින් කොයිල් එකේ ඉතුරු කෑල්ල අපිට කතුරක් වගේ එකක් භාවිතා කරලා මේ විදියට කපලා අයින් කරගන්න පුළුවන්. තඹ කම්බියේ එක පැත්තකට අපි කලින් ගත්තා වගේම සුදු පාට හීට් ස්ලිව් කෑල්ලක් අරගෙන මම මේ විදියට සම්බන්ධ කරගන්නවා. අපිට තව මේ වගේ හීට් ස්ලිව් කෑල්ලක් ඕන වෙනවා. ඒක අපි කලින් ගත්ත එකට වැඩිය ටිකක් ලොකු එකක් වෙන්න ඕන. හීට් කොයිල් එක වැහෙන්න අපිට මේ හීට් ස්ලිව් එක දාගන්න පුළුවන් වෙන්න ඕන. හීටින් කොයිල් එකේ කෙරවලවල් දෙකට ඇමුණුව කම්බි කෑලි දෙකට අපිට පුළුවන් මේ විදිහට කොට වෙන්න කපාගෙන වයර් කෑලි දෙකක් සම්බන්ධ කරගන්න. අපි වයර් එකයි කම්බියයි සම්බන්ධ කරපු තැන මේ විදිහට වැහෙන්නම අපිට පුළුවන් හීට් ස්ලිව් එකක් දාගන්න. ඉතුරු වෙලා තිබ්බ අපේ අනිත් කම්බියටත් අපිට පුළුවන් ඒ විදියටම හීට් ස්ලිව් එකක් දාලා වයර් එකක් සම්බන්ධ කරගන්න. දැන් අපි ළඟ තියෙනවා බවුත් එකේ ඉතුරු කෑලි ටික. ඕගලන්ට මතක ඇති මෙන්න මේ කෑල්ල. මේකේ වටේට තමයි කලින් හීටින් කොයිල් එක ඔතලා තිබ්බේ. දැන් අපි ඔතාගත්ත 12 වෝල්ට් හීටින් කොයිල් එක අපිට පුළුවන් මෙන්න මේ විදියට මේ කෑල්ලට සම්බන්ධ කරගන්න. අපි ඔතාගත්ත හීටින් කොයිල් එක මෙතෙන්දී අපි පරිස්සම් කරගන්න ඕන. මේක ඇතුළට දාද්දි ඩැමේජ් වෙන්න පුළුවන්. ඒකින්ද මේකට සම්බන්ධ කරගන්න ඕන අපි පරිස්සමට. ඔයගොල්ලන්ට මතක ඇති මේ බටේ කොතැනද ඇවිල්ලා තිබ්බේ කියලා. ඒ තිබ්බ විදියටම අපි හීටින් කොයිල් එකේ බටේට සම්බන්ධ කරගන්න ඕන. අපිට පුළුවන් දැන් මේකේ තිබුණ එන දෙක අපිට තිබුණ විදියටම සම්බන්ධ කරගන්න. ඔයගොල්ලන්ට මතකයි තියෙන තඹ කම්බියේ ඉතුරු වෙලා තිබ්බ ටිකට තමයි මේ එන දෙක සම්බන්ධ වෙන්න ඕනේ. නැත්තම් හීටින් කොයිල් එකේ එහෙම මේ එන දෙක ගිහිල්ලා වැදුනොත් අනිවාර්යයෙන්ම හීටින් කොයිල් එක ඩැමේජ් වෙනවා. බවුත් එකේ මීට කොටසේ මෙන්න මේ වගේ කළු පාට කෑල්ලක් තියෙනවා. ඒක අඬුවකින් වගේ එකකින් අපිට ඇදලා ගන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් ඕනම බවුත් එකක තියෙන එකක්. අපේ බවුත් එකේ මිටේ උඩ කොටසට අපි ප්‍රීමියල් ජැක් එකක් සම්බන්ධ කරගන්න ඕන බවුත් එකට පවර් දෙන්න. ඒකට මම මෙන්න මේ කෑල්ල කපලා අයින් කරගන්නවා. මොකද ප්‍රීමියල් ජැක් එක හයි කරද්දී ඉඩ නැති හින්දා. දැන් අපිට පුළුවන් කලින් තිබුණ විදියටම අපිට බවුත් එක සම්බන්ධ කරගන්න. මේ තියෙන්නේ 12 වෝල්ට් ජැක් බේස් එකක්. මේ ජැක් බේස් එකට තමයි අපි පාස් ගන්න ඕනේ හීටින් කොයිල් එකේ ඉඳන් ආපු වයර් දෙක. මම මේක සම්බන්ධ කරගන්නේ බවුත් එකේ මිට උඩට. මම ඒකට පොඩි හැඩයකුත් බවුත් එකේ කපා ගත්තා. දනරින මාරු වුණා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද මේ හීටින් කොයිල් එකේ දනරිනක් කියලා එකක් නැහැ.
මම මේකට පවර් දෙන්න යන පවර් සප්ලයි එකේ තියෙන විදියට 12 වෝල්ට් 2 ඇම්පියර් පවර් සප්ලයි එකක් තමයි මල් ළඟ තියෙන්නේ. ඒකෙන් තමයි මම මේ බවුත් එකට පවර් දෙන්නේ. ඕගලන්ට පේනවනේ තප්පර 30ක් වගේ යද්දි මේ බවුත් එක හොඳටම රත් වෙලා ඊයන් උණු කරන්න පුළුවන් තත්ත්වයට අපිට එනවා. ඔයගොල්ලන්ට මේ බවුත් එකෙන් ඊයන් උණු වෙනවා මදි වගේ කියලා හිතුනොත් ඔයාට පුළුවන් අපි ඔතාගත්ත හීටින් කොයිල් එකේ වට 8න් වට 7ක් ඔතන්න. නැත්තම් 6ක් ඔතන්න. කොහොමද 5කට වැඩිය නම් අඩු කරන්න එපා. මොකද 5කට වැඩිය අඩු කරලා හීටින් කොයිල් එකට 12 වෝල්ට් සප්ලයි එකක් දුන්නොත් හීටින් කොයිල් එක පිච්චෙනවා. අද වීඩියෝ එක නම් ඉවර කරන්න වෙලාව ඇවිල්ලා. අද ටිකක් වැඩිපුරත් වෙලාව ගියා. ඉතින් ඔයගොල්ලන්ගේ උදව් තිබ්බොත් තමයි මේ වගේ channel එකක් දිගටම කරගෙන යන්න පුළුවන් වෙන්නේ අපිට. මේ වීඩියෝ එක හොඳයි නේ ඔයගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න share කරන්න. අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අපි මේ වගේ අලුත් වීඩියෝ එකක් අලුතෙන් දාපු ගමන් බලන්න bell icon එකත් click කරන්න. ඔයගොල්ලන්ගේ අදහස මොකක් වුණත් යටින් comment එකක් දාන්න. ඔයගොල්ලන්ට සුබ දවසක්.